රයිට් අද මම ඔයගලන්ට කියලා දෙන්න යන්නේ ටීවී එකක් ඔන් කරපුවාම මෙන්න මේ ආකාරයට මැද්දේ කළු පාට ඉරක් එක්ක බ්ලැක් ෂැඩෝ එකක් එන්න ගන්නවා ස්ක්‍රීන් එකේ කොළ පාට ස්ක්‍රීන් එකේ බ්ලැක් ෂැඩෝ එකක්. අපි බලමු මේක කොහොමද හදාගන්නේ කියලා. මුලින්ම අපි ටීවී එක ඔන් කරලා ඉවරලා වෝල්ටේජ් ටික හරියාකාර වෙනවද කියලා චෙක් කරලා බලමු. මුලින්ම 5 වෝල්ට් සප්ලයි එක චෙක් කරමු. 5 වෝල්ට් සප්ලයි එක ඕකේ කියලා පේනවා. ඊළඟට VGL1 සප්ලයි එක චෙක් කරගමු. ඕගොල්ලන්ට පේන ඇති VGL1 සප්ලයි එක 9.6 වෝල්ටේජ් එන්න ඕන. නමුත් ඒක ප්‍රසන්ට් වෙන්නේ නැහැ කියලා. ඊළඟට VGH 27 වෝල්ට් වෝල්ටේජ් එක චෙක් කරගමු. ඒක නිවැරදිව ලැබෙනවද බලන්න. නමුත් ඔයගලන්ට පේනවා ඇති VGH වෝල්ටේජ් එක ඩ්‍රොප් වෙලා තියෙනවා. ඊළඟට අපි චෙක් කරමු VSS වෝල්ටේජ් එක 8.5 වෝල්ටේජ් එකක්. ඔයගලන්ට පේනවා ඇති ඒකත් මිෂින් වෙලා තියෙනවා. ඕගොල්ලන්ට මේ පේන්නේ රෙගියුලේටර් IC එක 3.3 වෝල්ටේජ් එක හදන. අපි බලමු මෙතනට ඉන් වෙන්න ඕන 5 වෝල්ට් එකක් ඊට පස්සේ අවුට්පුට් වෙන්න ඕනේ 3.3 එකක්. අපි බලමු මේක ලැබෙනවද කියලා. අපි රෙගියුලේටර් IC එකේ ඉන්පුට් එක 5 වෝල්ට් එකත් අවුට්පුට් එක 3.3 එකත් චෙක් කරගත්තා. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති මේ දෙකම හරියාකාරව නිසියාකාරව වැඩ කරනවා කියලා. ඊළඟට අපි චෙක් කරගන්නවා DC to DC IC boost coil input එක සහ boost side එකේ output එක. ඔයගොල්ලන්ට පේනවා ඇති ඒකෙත් voltage එක නිවැරදිව වැඩ කරනවා. එතකොට කොතනද වැරද්ද තියෙන්නේ කියලා අපි බලමු. හරි. එහෙනම් ප්‍රශ්නේ තියෙන්නේ DC to DC IC එකේ. අපි චෙක් කරලා බැලුවා රෙගියුලේටර් එක චෙක් කරා හැමදේම චෙක් කරා නමුත් ප්‍රසන්ට් වෙන්නේ නැහැ. එහෙනම් අපි බලමු DC to DC IC එකේ තමයි ප්‍රශ්නේ තියෙන්නේ. අපි ඒක චේන්ජ් කරලා බලමු. අපි මේ විදිහට IC එක හොට් ගන් එකක් භාවිතා කරලා ගලවගෙන මේකට අලුත් IC එකක් දාමු. දාලි වරලා නැවතත් අපි වෝල්ටේජ් ඒ කියන්නේ මේ වැඩි හරියම්ම VSS වෝල්ටේජ් එක ඒ කියන්නේ -8.5 වෝල්ටේජ් එක නැවත චෙක් කරලා බලමු. ඔයගලන්ට පේනවා 8.4 වෝල්ටේජ් එකක් එනවා. ඒ කියන්නේ දැන් ටීවී එක ඔන් වෙන්න ඕනේ. අපි ඔන් කරලා බලමු අපේ රෙපෙයාර් එක නිවැරදිව හරි ගිහිල්ලා තියෙනවද කියලා. රයිට් ඔයගලන්ට පේනවා ඇති දැන් ටීවී එක ඔන් වෙලා තියෙනවා. ඒ කියන්නේ අපේ රෙපෙයාර් එක නිසියාකාරව හරි ගිහිල්ලා තියෙනවා. repair is done. ඊළඟට අපි බලමු මේ ටීවී එකේ මොකද්ද මේ ප්‍රශ්නේ කියලා. vertical bar එකක් පේන්නේ. මේක කොහොමද හදාගන්නේ කියලා ඔයගලන්ට පේනවා ඇති එක් පැත්තකට සයිඩ් කෝප් ඒ කියන්නේ ගේට් කෝප් 6 ගානේ දෙපැත්තටම 12ක් තියෙන ටීවී එකක්. අපි බලමු මේක කොහොමද හදාගන්නේ කියලා. ගේට් කෝප් 12යි සෝස් කෝප් 6කින් සමන්විත ටීවී එකක්. ඉතින් මේක හදාගන්න ටිකක් අපහසුයි. නමුත් මම ඔයගලන්ට කියලා දෙන්නම් කෙටි ක්‍රමයක් මේක හදාගන්න. මුලින්ම අපි T-con voltage එක check කරගන්න ඕනේ. එතකොට මේ T-con එකෙන් FFC cable දෙකක් හරහා තමා panel board එකට voltage එක ඉන් වෙන්නේ. එතකොට මේ side දෙකේ පෙන්නලා තියෙන්නේ VGH එක ඉන් වෙන දෙපැත්ත. ඉතින් අපි ඊළඟට බලමු මොකද කරන්න ඕනේ කියලා. මේක ඇති වෙන්න පුළුවන් ගේට් කෝප් වලින් තමයි බොහෝ දුරට මේක ඇති වෙන්න පුළුවන්. නමුත් අපි හොයාගන්න ඕනේ දකුණු පැත්තේ ගේට් කෝප් වල ප්‍රශ්නයක්ද වම් පැත්තේ ගේට් කෝප් වල ප්‍රශ්නයක්ද කියලා හොයාගන්න ඕනේ. මෙන්න මෙතනදී ඕගොල්ලන්ට සිද්ධ වෙනවා එක FFC කේබල් එකක එහෙම නැත්නම් ඕගොල්ලන්ගේ භාෂාවෙන් රිබන් එක කියන්නේ අන්නේ රිබන් එකේ T-con එකෙන් එක පැත්තක් පන්නන්න. පන්නලා බලන්න ඕන. පන්නලා නැවත ටීවී එක ඔන් කරලා බලන්න ඕන. කොයි පැත්තෙන්ද ප්‍රශ්නේ එන්නේ කියලා. එක පැත්ත සුදු පාටට ඔන් වෙයි. අනිත් පැත්ත සාමාන්‍ය විදියට ඔයගොල්ලන්ගේ රූපත් එක්ක ඔන් වෙයි. එතකොට ඔයගොල්ලන්ට හොයාගන්න පුළුවන් කොයි පැත්තේද මේ ප්‍රශ්නේ තියෙන්නේ කියලා. දැන් මේ ටීවී එකේ නම් ඔයගොල්ලන්ට පේනවා ප්‍රශ්නේ තියෙන්නේ වම් අත පැත්තේ කියලා. ඊළඟට අපි පැත්ත හොයාගත්තට පස්සේ කියන්නේ ප්‍රශ්නේ තියෙන පැත්ත හොයාගත්තට පස්සේ ඒ පැත්ත සම්පූර්ණ ටීවී එක ඕෆ් කරලා හොට් ගන් එකක් මාර්ගයෙන් ඔයගොල්ලන්ගේ මේ ගේට් කෝප් එහෙම නැත්නම් සයිඩ් කෝප් තියෙන වම් පැත්තේ තියෙන ප්‍රශ්නෙට නම් වම් පැත්තේ තියෙන සයිඩ් කෝප් 6ම ගලවලා ඉවත් කරන්න වෙනවා.
රයිට් මෙහෙම ගලෝගෙන මේක පොඩක් පරිස්සමින් ගලව ගන්න ඕන දෙයක්. එහෙම ගලව ගත්තට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් ටීවී එකට නැවත පවර් දීලා බලන්න මේ විදිහට ඔයගොල්ලන්ගේ ටීවී එක නිවැරදිව වැඩ කරනවද කියලා. ඒ කියන්නේ අපේ ටීවී එක දැන් හරියාකාරව වැඩ කරනවා කියන එකයි.